ඉතින් ගොඩක් අය මගෙන් අහන ප්‍රශ්නයක් තමයි මොනවද හොඳම වෙබ්සයිට් ඔන්ලයින් බඩු ගන්න කියලා. ඉතින් මම මුලින්ම රෙකමන්ඩ් කරන්නේ Banggood වෙබ්සයිට් එක. ඒකට ප්‍රධාන හේතු කීපයක් තියෙනවා. අද මේ වීඩියෝ එකේදී කතා කරන්නේ ඇයි මේ Banggood වෙබ්සයිට් එක මෙච්චර විශ්වාසවන්ත කියලා. ඉතින් මම දැනට අවුරුදු 5කට 6කට වැඩි කාලයක් Banggood වෙබ්සයිට් එක හරහා භාණ්ඩ මිලදී ගන්නවා. ඒ වගේම මම එයාලට ස්පොන්සර් වීඩියෝස් කිහිපයක්වත් කරලා තියෙනවා. අද මේ වීඩියෝ එකේදී කතා කරන්නේ ස්පොන්සර් වීඩියෝ එකක් නෙමෙයි. මම දැනට මාසයකට විතර කලින් මිලදී ගත්ත LED light strip එකක්. ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකේ පිටිපස්සේ මගේ ටේබල් එකේ දැනට ඔන් කරලා තියෙන්නේ ඒ ලයිට් සෙටප් එක. ඉතින් මම මේක මිලදී ගත්තේ ඩොලර් 10කට වගේ ප්‍රමාණයකට මට මතක විදිහට. මේ ලයිට් සෙට් එක මම සති දෙකක් වගේ කාලයක් පාවිච්චි කරනකොට එකපාරටම වැඩ කරන්නේ නැතුව ගියා. ඉතින් මේකට හේතුව බලපුවම charger එක damage වෙලා තිබුණා. charger එක පිච්චිලා තිබුණා. ඒක නිසා ලයිට් එක වැඩ කරන්නේ නැතුව ගියා. ඉතින් මම මේ වෙනකොට Banggood එකකින් ගොඩක් බඩු මිලදී අරගෙන තියෙනවා. කියපු දේවල් ඒ විදිහටම ඒ වෙලාවටම වගේ මට ගෙදරටම ඇවිල්ලා තියෙනවා. සමහර අවස්ථා දෙක තුනක් මට ප්‍රොඩක්ට් එක එන්න ටිකක් පරක් වෙච්ච අවස්ථා තිබුණා. ඒ වෙලාවට යාලා මට මම ගියපු shipping charges එක සම්පූර්ණ රිෆන්ඩ් කරපු අවස්ථා තිබුණා. ඉතින් මම මේ LED strip එක මගේ මුදල් වලින් මිලදී ගත්ත එකක්. ඒ කියන්නේ මට යාලා එවප් එකක් නෙමෙයි. ඒක නිසා මම යාලට ඊමේල් එකක් දැම්මා. මම ප්‍රොඩක්ට් එකක් මිලදී ගත්තා. මේකේ charge එක damage වෙලා දැන් වැඩ කරන්නේ නැහැ. මොකද මම මේකට කරන්නේ කියලා. එයාලා මට පැය දෙක තුනක් වගේ ඇතුළත ඉක්මනටම ඊමේල් එකක් එවලා තිබුණා. එයාලගේ කනගාටුව ප්‍රකාශ කරලා ඒ වගේම සමාව අරගෙන එයාලා කිව්වා මේක වැඩ කරන්නේ නැති එක ප්‍රූෆ් කරන්න ෆොටෝ එකක් හරි වීඩියෝ එකක් හරි එවන්න කියලා. මම මේ charger එක කරන්ට් එකට ඇටච් කරලා වීඩියෝ එකක් පොඩි වීඩියෝ ක්ලිප් එකක් Banggood වෙබ්සයිට් එකට කස්ටමර් සර්විස් එකට ඊමේල් කරා. මට පහවදා උදේ ඊමේල් එකක් ආවා එයාලගේ කස්ටමර් සර්විස් එකෙන් මගෙන් නැවත වතාවක් සමාවෙල්ලා තිබුණා. ඒ වගේම එයාලා කියලා තිබුණා දවස් දෙකක් ඇතුළත ඔයාලා ඩැමේජ් වෙච්ච අයිටම් එකට වෙන අයිටම් එකක් අපි ඔයාලට ෆ්‍රී එවනවා කියලා. දවස් දෙකක් ඇතුළත මට මෙන්න නැවත ඊමේල් එකක් එනවා ට්‍රැකින් නම්බර් එකක් එක්ක ඔයාගේ charge එක එවලා කියලා. ඉතින් ඇත්තටම මම බලාපොරොත්තු වෙන්නේ charge එකක් විතරක් මට එවයි කියලා. නමුත් මට අද පැකේජ් එකක් ඇවිල්ලා තිබුණා සම්පූර්ණම LED strip එක සහ remote එක සම්පූර්ණ full package එකක් Banggood website එකෙන් මට අර damage වෙච්ච charge එක වෙනකොට free එවලා තිබුණා. ඉතින් මට ඇත්තටම වීඩියෝ එකක් කරන්න හිතුණා ගොඩක් අය අහන නිසා Banggood website එක මෙච්චරම විශ්වාසවන්තද කියලා. ඒක නිසා තමයි මම අද මේ වීඩියෝ එක කරන්න තීරණය කරේ. ඉතින් මේ තියෙන්නේ මට ආපු පැකේජ් එක සම්පූර්ණ LED strip එක සහ charge එක හැමදේම කලින් මම මිලදී ගත්ත පැකේජ් එකේ තිබ්බ හැමදේම මට එවලා තියෙනවා. ඔයාලට මේක ඕපන් කරලා පෙන්නන්නම්. මම සතයක්වත් මේකට ගෙව්වේ නෑ. මට අර damage වෙච්ච charge එක වෙනකොට තමයි එයාලා මේක එවලා තිබුණේ. ඉතින් මම මේ වීඩියෝ එක කරන්න තීරණය කරේ මේකේ විශ්වාසවන්තභාවය ඔප් කරන්න සහ මේ පළවෙනි වතාව නොවන නිසා. ඉතින් මීට කලිනුත් මට මේ වගේ ප්‍රොඩක්ට් කිහිපයක්ම නැවත වතාවක් එයාලා එවලා තිබුණා. අපි මේක ඕපන් කරගෙන බලමු ඇත්තටම සම්පූර්ණ පැකේජ් එකම තියන විතර ඔයාලට එතකොට තේරෙයි Banggood වෙබ්සයිට් එක කියන්නේ කොච්චර විශ්වාසවන්ත වෙබ්සයිට් එකක්ද කියලා. අපිට බලා ගන්න පුළුවන් LED light strip එක තියෙනවා RGB strip එකක් මේක. මම කලින් මිලදී ගත්ත සම්පූර්ණ පැකේජ් එකම මෙතන මට එයාලා නැවත වතාවක් කියලා තියෙනවා. මේක ඉතින් අපිට බලා ගන්න පුළුවන් charge එක ඊළඟට control unit එක සහ remote control එක. ඉතින් ඇත්තටම ගොඩක් සන්තෝෂයි මොකද මම මිලදී ගත්ත හැම භාණ්ඩයක්ම මට කියපු වෙලාවට මෙවලා තිබුණා. ඒ වගේම මේ වගේ damage වෙච්ච හැම අවස්ථාවකම මට නැවත වතාවක් ඒ භාණ්ඩ කිසිම අය කිරීමකින් තොරව ගෙදරටම එවලා තිබුණා. ඉතින් ඔයාලටත් Banggood වෙබ්සයිට් එක ගැන මොන හරි විශ්වාසවන්තභාවය පිළිබඳව ගැටලුවක් තියෙනවා නම් මම හිතනවා මේ වීඩියෝ එකේදී ඔයාලට ඒ දේ ගොඩක් පැහැදිලි වෙන්නද කියලා. ඉතින් Banggood වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙන්න තවමත් දන්නේ නැත්නම් මේ වීඩියෝ එක පහලින් මම description එකේ link එකක් දාලා තියන්නම් කොහොමද Banggood වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙන්නේ කියලා ඔයාලට මේ වීඩියෝ එකේදී බලා ගන්න පුළුවන්. ඉතින් එහෙමනම් මේ වීඩියෝ එකත් බැලුවට ගොඩක් ස්තුතියි. තව කෙනෙකුට වැදගත් වෙයි කියලා හිතනවා නම් වීඩියෝ එක share කරන්න, like කරන්න, comment කරන්න. සුබ දවසක් ඔයාලා හැමෝටම. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.